Samsung Galaxy A05 4G budget smartphone එක. ඉතින් මේ device එක ඇතුළු ඔයාට TRC SL app එක සහිත වගකීමක් ඇතුළු ඔයාට phone එකක් මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා නම් අනිවාර්යෙන් පහළ comment box එකේ තියෙන contact number එකෙන් ඔයාට shop එකේ විස්තර වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන විදිහට smartphone එකේ ප්‍රධානම specs පැත්තෙන් කතා කරද්දී අපිට බලා ගන්න හම්බ වෙනවා back design එක. ඉතින් build app එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාට මේ smartphone එකට හම්බ වෙන්නේ plastic back design එකක්. ඉතින් ඔයාට glass finishing වගේ තමයි ඉතින් අපිට back design එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. කොහොම නමුත් ඔයාට matte finish එකට හුරු plastic back design එකක් තමයි මේ smartphone එකට build app එක පැත්තෙන් අපිට සඳහන් කරන්න පුළුවන්කම තියෙන්නේ. සහ plastic frame එකකින් සමන්විතව device එකේ බර ඉතින් smartphone එකට dual camera setup එකක් තමයි ඉතින් ඔයාට මේ smartphone එකේ back design පැත්තෙන් ඔයාට බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව flashlight එක සහ device එකේ බර gram 195ක වගේ වෙන බරක් තමයි smartphone එකෙන් ඔයාට හම්බ වෙන්නේ. සහ frame thickness අගේ millimeters 8.8ක වගේ වෙන frame thickness අගයකින් සමන්විතව SIM එක පැත්තෙන් සඳහන් කරද්දී කෙලින්ම dedicated slot එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. SD card එක සහිතව SIM දෙකක් භාවිත කරන්න පුළුවන්. SD card එක 1TB දක්වා ඔයාට extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට සාමාන්‍ය විදිහට කතා කරද්දී headphone jack එකක් සහ type C port එක සහ ඉතින් ඔයාට single speaker එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. මේ smartphone එකත් එක්ක ඔයාට Samsung Galaxy A05s smartphone එකත් එක්ක සංසන්දනය කරද්දී පොඩි වෙනසක් වෙනවා. මොකද මේ device එකේ price එකත් එක්ක සහ specs පැත්තෙන් පොඩි වෙනසක් හම්බ වෙනවා ඒ smartphone එකට. මොකද මේ ෆෝන් එක පොඩ්ඩක් ස්පීඩ් ගතියෙන් වැඩි. මොකද මේ ස්මාර්ට්ෆෝන් එක ටිකක් මිලාඩු ඩිවයිස් එකක්. ඒ ඩිවයිස් එකත් එක්ක බලද්දී එතකොට ඩිවයිස් එකේ තියෙන ඩිස්ප්ලේ එක ඉතින් ඔයාට ඉන්ෆිනිටි යු කට් අවුට් එකෙන් තමයි සෙල්ෆි ලොන්ච් එක බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට ඩිස්ප්ලේ සයිස් එක සහ ක්වොලිටිය ඉතින් අනිවාර්යයෙන්ම අලුත් කෙනෙක් නම් channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. සයිස් එක ක්වොලිටිය ඔයාට අඟල් 6.7 ඉන්චස් PLS LCD පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. A05s එකටත් PLS පැනල් එකක් තමයි. නමුත් අපිට රිවර්ස් රේට් එක පැත්තෙන් පොඩි වෙනසක් එනවා. ඉතින් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ 60 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් රිවර්ස් රේට් එකක් තමයි අපිට රිවර්ස් රේට් එක පැත්තෙන් ලැබෙන්නේ. අනිත් ඩිවයිස් එකට කෙලින්ම 90 Hz සපෝට් කරන ස්ක්‍රීන් රිවර්ස් රේට් එකක් ලැබෙනවා. ඊට අමතරව ස්ක්‍රීන් brightness level එක ඔයාට NIS 450ක වගේ වෙන brightness quality එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. මේකට NIS 450ක වගේ වෙන brightness quality එකක් තමයි ලැබෙන්නේ. සහ screen to board ratio එක ඔයාට 82ක වගේ ස්ක්‍රීන් board ratio එක 82.1ක වගේ ස්ක්‍රීන් to board ratio එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඩිස්ප්ලේ එකේ තියෙන resolution පැත්තෙන් සඳහන් කරද්දී 720x1600ක වගේ එන pixel range එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. අංගලකට pixel 262ක වගේ එන pixel density එකක් තමයි PPI density පැත්තෙන් ඔයාට ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කොහොම නමුත් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකත් එක්ක අපිට අර ඩිස්ප්ලේ එක කම්පෙයාර් කරොත් එහෙම A05s ස්මාර්ට්ෆෝන් එකත් එක්ක කම්පෙයාර් කරොත් පොඩි වෙනසක් වෙනවා. කොහොමත් ප්‍රයිස් එකත් එක්ක වෙනසක් හම්බ වෙන නිසාම එතකොට මේ ඩිවයිස් එක පොඩ්ඩක් මිලාඩු ඩිවයිස් එකක්. ඉතින් ඔයාට මේ රේන්ජ් එකත් එක්ක බලද්දී අපිට සාපේක්ෂව 720ක වගේ එන රේන්ජ් එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. සාමාන්‍ය බජට් රේන්ජ් එකත් එක්ක ඩිස්ප්ලේ වල බලද්දී කොහොම නමුත් ඔයාට එතකොට ලොකුවට වරදක් කියන්න බෑ. ඩිස්ප්ලේ එකේ තියෙන ක්වොලිටිය පැත්තෙන් සංසන්දනය කරද්දී කොහොම නමුත් ඔයාට වීඩියෝ එකක් බලන්න ෆිල්ම් එකක් බලන්න එතකොට සාමාන්‍ය අපිට ගේම් වගේ ගහදී ඔයාට සාපේක්ෂව සාමාන්‍ය ක්වොලිටියක් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ලැබෙනවා. ඩිස්ප්ලේ එකේ තියෙන රෙසලූෂන් එකත් එක්ක බලද්දී ඒක නිසා ප්‍රයිස් එකත් එක්ක රෙසලූෂන් පැත්තෙන් අපිට ලොකුවටම අඩුපාඩුවක් විදිහට දකින්න පුළුවන්කමක් හම්බ වෙන්නේ මේ රේන්ජ් එකත් එක්ක බලද්දී. ඊට අමතරව කලර්ස් පැත්තෙන් ස්මාර්ට්ෆෝන් එකට කලර්ස් 16 මිලියන් වලින් වගේ තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඩිවයිස් එකේ RAM එක සහ ROM එක ඔයාට ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා 4GB සහ 6GB RAM එකක් ලැබෙනවා. මේකත් එක්ක ඔයාට 64GB සහ 128GB ROM capacity එකක් තමයි හම්බ වෙන්නේ. ඒතකොට SD card එක 1TB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙනවා. SIM එකක් සහිතව SD card එකක් පුළුවන්. ඊට අමතරව virtual RAM එක ඔයාට 4GB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට කලර්ස් පැත්තෙන් ඔයාට කලර්ස් කීපයක් බලා ගන්න පුළුවන්. black, silver සහ light green වගේ කලර්ස් වලින් ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. OS එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාට Android 13 base support කරන core version එකක්. ඉතින් ඔයා වීඩියෝ බලද්දී software patches වගේ දේවල් අනිවාර්යයෙන්ම changing එකකින් සහිතව මේවත් එක්ක chipset එක ඔයාට MediaTek Helio G85 12 nanometers වලින් support කරන processor එක තමයි smartphone එක ලැබෙන්නේ. G85 කියන්නේ ඔයාට හිතන්න පුළුවන් gaming chipset එකක් කියලා. ඔව් gaming chipset එකක් විදිහට recommend කරගන්න පුළුවන්. කොහොම නමුත් ඔයාට මේ price එකත් එක්ක අපිට ලොකු heavy game බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් නැහැ. අපි ඒක පොඩි සංසන්දනයක් කරමු. ඊට අමතරව max clock speed එක ඔයාට MHz 2000 වගේ speed එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඊට අමතරව CPU එක අපිට core 60කින් CPU එක හම්බ වෙන අතර අපිට graphic පැත්තෙන් සුපුරුදු පරිදි Mali G52 MC2 කියන graphic version එක තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කොහොම නමුත් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක A05s ස්මාර්ට්ෆෝන් එකත් එක්ක සංසන්දනය කරද්දී පොඩි වෙනසක් වෙනවා. මොකද A05s එක පොඩි price එක වෙනසක් වෙනවා කොහොමත්. එතකොට මේක පොඩි downgrade එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඒකත් එක්ක සංසන්දනය කරද්දී කොහොම නමුත් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකේ hardware එක සංසන්දනය කරද්දී ඔයාට මෙන්න මේ වගේ ස්කෝර් එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා.
ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී වාට අපිට ප්‍රයිස් එකත් එක්ක ලොකුවට වරදක් කියන්න බෑ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කලර්ස් වලින් බලද්දී. ඒකට සාපේක්ෂව වාට සාමාන්‍ය ඩිස්ප්ලේ ක්වොලිටියක් වාට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ලබා ගන්න පුළුවන්කම තියෙනවා කියන එක ගැන වාට මෙතනින් අයිඩියා එකක් ගන්න පුළුවන්කම තියෙනවා. කැමරා සෙටප් එක අපිට සාපේක්ෂව ක්වොලිටියක් ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. කොහොම නමුත් වාට A05s ස්මාර්ට්ෆෝන් එක පොඩි වෙනසක් වෙනවා කොහොමද. ඒ වගේම තමයි performance පැත්තෙන් උනත් වාට 126ක වගේ රේටින් එකක් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. 60Hz වගේ රිෆ්‍රෙෂ් රේට් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. කොහොම නමුත් වාට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන RAM එක හොඳ තත්ත්වයක තියෙන නිසා ඉතින් වාට සාපේක්ෂව ස්පීඩ් එකක් වාට ස්මාර්ට්ෆෝන් එකට ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි මල්ටි ටාස්කින් වගේ දේවල් වාට සාමාන්‍ය විදිහට භාවිතා කරන්න පුළුවන්කම තියෙන තත්ත්වයක හાર્ඩ්වෙයාර් එක්ස්පීරියන්ස් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකකින් වාට ලැබෙන්නේ මේ ඩිවයිස් එකට. ගේමින් පැත්තෙන් කතා කරද්දී වාට මේ ස්මාර්ට්ෆෝන් එක ගේමින් පැත්තටම කියලා ගන්න ඉන්න කෙනෙක් නම් ඉතින් වාට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. නමුත් අර ගේම් ගහන්න පුළුවන් ගේමින් පැත්තටම කියලා ඉතින් වාට මේ ස්මාර්ට්ෆෝන් එක රෙකමන්ඩ් කර ගන්න පුළුවන්කම තත්ත්වයක් හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය ගේමින් එක්ස්පීරියන්ස් එකක් ස්මාර්ට්ෆෝන් එකෙන් වාට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ වාට සාමාන්‍ය වාට ලොකු වගේ ගේම් ගහනවා නම් එහෙම නැත්නම් PUBG Call of Duty වගේ ගහනවා සාපේක්ෂව අපිට ලෝ වගේ ග්‍රැෆික් වලින් අපිට හොඳ එක්ස්පීරියන්ස් එකක් බලා ගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක ස්මාර්ට්ෆෝන් එකක් විතර රෙකමන්ඩ් කර ගන්න පුළුවන්. සාපේක්ෂව වාට හයි ග්‍රැෆික් වගේ ඉතින් වාට ස්මාර්ට්ෆෝන් එකෙන් බලා ගන්න හම්බ වෙන්නේ නැත්නම් ඒක හරිය හිර වෙන්න වගේ කොහොමද ගන්නවා. බැටරි කැපැසිටි පැත්තෙන් වාට සාපේක්ෂව 175ක වගේ බැටරි කැපැසිටියක් හම්බ වෙනවා. සාමාන්‍ය වාට charging speed හොඳ තත්ත්වයක තියෙන charging speed එකක් වාට සාපේක්ෂව බලා ගන්න හම්බ වෙන විදිහට price එකත් එක බලද්දී මේවත් එක්ක වාට benchmark score එකේ දේවල් කතා කරද්දී වාට එහෙම නැත්නම් single core සහ multi core score එකේ rating එක වාට මෙන්න මේ වගේ අගයක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ටිකක් සාමාන්‍යම අගයක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ සහ අපිට අන්ටුරු benchmark පැත්තෙන් වාට 2,42,957ක වගේන රේට් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට වාට මේවත් එක්ක අයිඩියක් ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එක ගේමින් පැත්තටම රෙකමන්ඩ් කර ගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක් තියෙනවද කියන එක පිළිබඳව කොහොම නමුත් වාට සාමාන්‍ය භාවිතයට ඉතින් වාට මේ ස්මාර්ට්ෆෝන් එක කොහොමද ගැටලුවක් එන්නේ නැහැ. ඉතින් අපිට price එකත් එක්ක ගලපද්දී කැමරා සෙටප් එක පැත්තෙන් සඳහන් කරද්දී ස්මාර්ට්ෆෝන් එකට ඩුවල් කැමරා සෙටප් එකක් හම්බ වෙනවා. ප්‍රධාන ලෙන්ස් එක මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 2ක aperture f2.4 depth lens එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සාමාන්‍ය quality සහිතව ඒ කියන්නේ A05s එකත් ඉතින් අපිට සාපේක්ෂව එකහ quality එක බලා ගන්න හම්බ වෙනවා. නමුත් අර lenses වලින් පොඩි වෙනසක් වෙනවා. එතකොට සාමාන්‍ය quality සහිතව ස්මාර්ට්ෆෝන් එකට තියෙන features පැත්තෙන් සඳහන් කරද්දී අපිට ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක 10x දක්වා zoom කරගන්න පුළුවන්කම හැකියාව තියෙන උපරිම zoom quality සහ ඉතින් ඔයාලට wide balance settings වගේ features හම්බ වෙනවා. ඒකට touch focus, time lapse සහ ඉතින් ඔයාලට ISO setting, එතකොට HDR පහසුකම, panorama පහසුකම, AIC detection පහසුකම, continuous shooting mode එක, pro mode එක, portrait mode එක, auto focus වගේ features ඉතින් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක ඔයාලට video recording පැත්තෙන් ඔයාලට 1080p 60 fps දක්වා උපරිම max quality එකක් ඔයාලට video recording පැත්තෙන් ඔයාලට ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. selfie camera ඔයාලට megapixel 8ක lens එකක් තමයි හම්බ වෙන්නේ. megapixel 8ක aperture f2.0 වගේ lens එකකින් සමන්විතව සාපේක්ෂව ඔයාලට 1080p හෝ 720p වගේ ආසන්න video recording පහසුකමකින් සමන්විතව ස්මාර්ට්ෆෝන් එකට NFC support කරන්නේ නැහැ. ඒ වගේම තමයි security පැත්තෙන් කතා කරද්දී ඔයාලට fingerprint sensor එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපිට security පැත්තෙන් අපිට එහෙම නැත්නම් ඔයාලට face ID පහසුකම හම්බ වෙනවා. ප්‍රධාන lock එකේ විදියට තමයි. ඉතින් අපිට pin lock එක password වගේ දේවල් ඔයාලට සාමාන්‍ය විදියට භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් ඔයාලට fingerprint sensor එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ නැහැ. accelerometer එක සහ proximity වගේ sensors වලින් යුක්තව device එකේ battery capacity ඔයාලට milliampere 5000ක battery capacity එකක් හම්බ වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් charging speed පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට 25 watt fast charging තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් මේ device එක ඔයාලට TRC SL app එක සහිතව මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා නම් පහළ comment box එකේ තියෙන contact number එකෙන් ඔයාලට shop details වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වගේම තවත් සුපිරිම ෆෝන් review එකකින් ඉතින් ඔක්කොම මුසන්නේ දීපිටයි පරිස්සමෙන්ම ඉන්න.